ඔන්නාද උදේට කන්න පූල් හදන්න හදන්නේ පූල් දන්නවද කියන්න පූල් මිරිස් වමනානම් මිරිස් ටිකක් දා ගන්නවා ඉතින් අරාබියායි කනවනම් සමහරකට මිරිස් ඕනේ නැහැ ඕනෑයක් ඉන්නා එපායක් ඉන්නා ඒක තම තමන්ගේ කැමැත්ත අනුව මිරිස් දා ගන්න ලුණු කපල තියෙනවා තක්කාලි කපල තියෙනවා දැන් හදන්න යන්නේ පූල් කොත්තමල්ලි පොර ටිකක් ඕනේ पड़ी कर पड़ी कर हदंड गुडक लेसी अराबियाई उदयने मेकी तीन तीन पड़ी कर लादी मे सेतु तेटी का कूड़ी दाना सेतु तेटी प्रश्न अक्ना है सेतु तेलती है ओली ओली तेल पगल थल कल बन पूल तिने का अराबी कटे दिखरादन उदेट कैम वेला तमाई मे उन्ना पे चीज सामान थिंग एतुली तीयन एवं तीयोनी